අයිබෝන් යාළුවනේ ඔයාලා හැම කෙනෙක්ටම ඔයාලා මේක තුලා ඉන්නේ Nano Guide YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන දේ ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි එදිනදා ජීවිතයේදී විවිධ applications Play Store එකෙන් download කරනවා. ඉතින් මේ විදිහට අපි Play Store එකෙන් මේ වගේ applications download කරද්දී මේ application එකට සරිලන ඉඩ ප්‍රමාණයක් අපේ phone එකේ තිබුණත් සමහර Play Store එකෙන් අපිට මෙන්න මේ වගේ දෙයක් කියනවා. ඔයාලගේ phone එකේ ඉඩ ප්‍රමාණයක් නැහැ මේ application එක ඔයාලගේ phone එකට install කරන්න. ඒකින්ද ඔයාලගේ phone එකේ තියෙන යම්කිසි application ප්‍රමාණයක් මේ ඊට හරියන application ප්‍රමාණයක් delete කරන්න. නැත්නම් මේ application එක ඔයාගේ phone එකට download කරන්න බෑ කියනවා. ඉතින් ඒත් අපේ phone එකේ ගොඩක් storage එකක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මේ වගේ error එකක්. නැත්නම් මේ වගේ message එකක් අපි Play Store එකෙන් application එක download කරද්දී Play Store එකෙන් ආවොත් අපි කොහොමද ඒක මගහැරලා අපිට ඕනි application එක අපේ phone එකට install කරගන්න කියන එක ගැන. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පළවෙනි තියෙන රතු පාට subscribe button එක ඒක click කරලා subscribe කරන්න. ඊට පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් වෙයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එකක් වගේ ළඟටම ගෙන්න ගන්නත්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ වගේ message එකක් Play Store එකෙන් අපිට දුන්නොත් අපි කොහොමද ඒක මගහැරලා අපිට ඕනි application එක අපේ phone එකට download කරලා install කරගන්න කියලා. ඉතින් යාළුවනේ උදාහරණයක් විදිහට ඔයාලා හිතන්න මම Play Store එකෙන් Snapseed application එක install කරන්න යනවා. මෙහෙම Snapseed application එක install කරන්න යද්දී මේ වගේ message එකක් එනවා මට මේක download කරන්න දෙන්න බෑ කියලා. ඔයාලට කරන්න තියෙන ලේසිම දෙයක් Google එකට යන එක. Play Store එකෙන් අයින් වෙලා Google එකට ගිහිල්ලා ඔයාලට අර download කරගන්න Play Store එකෙන් install කරගන්න දෙන්න ඇති application එකේ නම, ඒ කියන්නේ name එක ඔයාලා Google එකේ type කරන්න. මම මේ විදිහට Google එකේ Snapseed කියලා මේ විදිහට මම type කරනවා. ඉතින් ඔයාලට download කරගන්න ඕනි application එකේ නම ඔයාලා මෙතන type කරලා ඉස්සරෙන් ඔයාලා APK download කියලා type කරන්න. මේ විදිහට APK download කියලා ඔයාලා මේ විදිහට type කරන්න. මම දැන් මේ විදිහට APK download කියලා type කරලා ඔයාලා දැන් මේක search කරන්න. මම මේ විදිහට මේක search කරනවා. ඉතින් search කරාට පස්සේ ඔයාලට site ගොඩක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතන result ගොඩක් තියෙනවා. ඔයාලා මෙතනින් කැමති site එකකට යන්න, කැමති link එකක් උඩ click කරලා කැමති site එකකට යන්න. ඉතින් මේ site එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් වෙයි ඔයාලට ඒ download කරගන්න ඕනි application එකේ APK file එකක් ඔයාලගේ phone එකට download කරගන්න. මම මේ විදිහට පළවෙනි link එක උඩ click කරලා මේ up to down කියන site එකට යනවා. දැන් මෙතන තියෙනවා latest version කියලා. දැන් මම මේක උඩ click කරනවා. ඉතින් හැම එකේම මේ විදිහට නෙවෙයි download කරගන්න තියෙන්නේ. එක ඒ වගේ download කරන්න තියෙන විදිහ වෙනස් එක site වල. ඉතින් ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලා ඒ site එකකට ගිහලා ඔයාලට කැමති application එක කැමති site එකකින් ඔයාලට ඒ APK file එක download කරගන්න පුළුවන්. දැන් මම මෙතන මේ download කියන උඩ click කරලා මේක download කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඕනනම් මේ up to down කියන site එකෙන්ම ඔයාලගේ APK file එක download කරගන්න. ඉතින් ඔයාලට download කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ file manager එකට යන එක. නැත්නම් files my files කියලා තමයි file manager එක ඔයාලගේ phone එකේ ඇත්තේ. ඉතින් මම මේ විදිහට file manager එකට යනවා. file manager එකට ගිහිල්ලා ඔයාලා බලන්න ඔයාලගේ phone එකේ download folder එකේ තියෙනවා මේ application එකේ APK file එකේ Snapseed කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ විදිහට ඔයාලා දැන් මේ APK file එක උඩ click කරලා ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ phone එකට මේ application එක install කරගන්න. ඉතින් මේ විදිහට තමයි අපි අපිට Play Store එකකින් download කරලා install කරගන්න දෙන්න නැති application එකක් අපේ phone එකට install කරගත්තේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න. අනිවාර්යයෙන්ම ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඒකින්ද මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන මොකක්ම හරි ගැටලුවක් තියෙනවා නම් පළවෙන් comment කරන්න. සහ අපේ channel එකෙන් ඉස්සරහට ගේන්න ඕනේ videos ගැනත් පළවෙන් comment කරන්න. ඉතින් ඒ වගේම තව දෙයක් තියෙනවා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පළවෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඊට පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙම ඔයාලට පුළුවන් වෙයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එකක් වගේ ළඟටම ගෙන්න ගන්නත්. ඉතින් අදට ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.